සුබ දවසක් කියලා දත්වල අපේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලගේ affiliate marketing වලට ඔයාලගේ product එකට free traffic එකක් ගන්න පුළුවන් තවත් හොඳ method එකක් ගැන. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාලට ආදරයෙන් මතක් කරන්න කැමති තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහෙන් subscribe කරලා subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ ගොඩක් දෙනෙක් මෙනකොට affiliate marketing වලට වැඩ කරන්න පටන් අරගෙන දිනවා. ඉතින් ගොඩක් දෙනෙක් affiliate marketing වලට එන්න හේතුව තමයි මේකේ අපිට හම්බෙන profit margin එක. එහෙම නැත්නම් මේකේ එක sale එකකදී අපිට හම්බෙන profit එක. ඉතින් මේ හින්දා ගොඩක් දෙනෙක් මේනකොට affiliate marketing කරන්න පෙළඹිලා තියෙනවා. නමුත් සමහර platform වල ඔයගොල්ලොන්ට වැඩ කරන්න සමහර වෙලාවට ගොඩක් දෙනෙක්ට තේරෙන්නේ නැහැ. සමහර account suspend වෙනවා. ඉතින් මේ හින්දා අපි ඔයාලට මේ වීඩියෝ එකේදී කතා කරනවා platform එක කොහොමද ඔයගොල්ලෝ වැඩ කරන්නේ, මොන වගේ platform ද ඔයාලට use කරන්න ඕනේ, ඒ වගේම කොහෙර වගේ එකක් කොහොමද ඔයාලා වැඩ කරන්න ඕනේ, මේ හැම දෙයක්ම මේ වීඩියෝ එකේ අනිවාර්යෙන් ඔයාලට කතා කරනවා. ඒ හින්දා වීඩියෝ එක skip නොකර අනිවාර්යෙන් ඉවර වෙනකම් බලන්න කියලා ආදරයෙන් මතක් කරනවා. ඉතින් ඔයාලට තාමත් affiliate marketing වලට network එකක් නැත්නම් එහෙම නැත්නම් වැඩ කරන්න platform එකක් නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ වීඩියෝ එක බලලා ඔයාලට ඔයාලගේ network එක තෝරගන්න. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙනවා සාමාන්‍යයෙන් මේ නෝට ලංකාවට හරියට හදාගන්න පුළුවන් affiliate network 7ක් වගේ ප්‍රමාණයක්. ඉතින් ඔයාලට පුළුවන් මේ network use කරලා affiliate marketing කරන්න. ඉතින් අපි අද බලමු මොන platform එකෙන්ද මම අද product එකක් තෝරගන්න කියලා. ඉතින් මම අද මෙතනදී use කරන්නේ Digistore 24 කියන එක. ඉතින් Digistore 24 එකට ආවම ඔයාලට වෙනදා වගේම ගොඩාක් product මේනෝට තියෙනවා. ඉතින් මේනෝට product ඔයාලට වෙන 268ක් තියෙනවා. ඉතින් මේකෙන් ඔයාලට කැමති product එකක් තෝරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන ඇති මෙතන එක එක niche තියෙනවා. මේ ඕනම niche එකකට අදාළව ඔයගොල්ලොන්ට product එකක් මේකේ තෝරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා product එකක් තෝරගද්දි පොඩ්ඩක් බලන්න ඔයාලට commission එක කීයක් හම්බ වෙනවද කියලා. ඉතින් මෙතනදී ඔයාලට මේ product එකේදී 85%ක commission එකක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් ඔයාලට මේ එක product එකක් sell කරත් $136ක වගේ ප්‍රමාණයක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් මේක තමයි ගොඩක් දෙනෙක් affiliate marketing වලට interesting වෙන්න වෙලා තියෙන හේතුව. ඉතින් සාමාන්‍යයෙන් product එකේ average එක ඔයාලට මේ නැතිනම් ඒකෙන් ඔයාලට 85%ක් කියන්නේ ලොකු commission එකක්. ඉතින් dropshipping වගේ නෙමෙයි මේකෙදී ඔයාලට ලොකු income එකකට යන්න හැකියාව දෙනවා මේක හරියට කරොත්. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම ඔයාගේ network එකට ඇවිල්ලා ඔයගොල්ලෝ තෝරගත්ත niche එකට අනුව ඔයගොල්ලෝ හොඳ product එකක් තෝරගන්න. ඉතින් product එකක් තෝරගද්දි අනිවාර්යෙන් බලන්න ඒ commission rate එක එතනින් ගියාම ඔයගොල්ලෝ අනිවාර්යෙන් බලන්න මෙන්න මේ cancellation rate එක එහෙම නැත්නම් refund rate එක. ඉතින් refund rate එක ගොඩක් වැඩි නම් මේ product එක තෝරගන්න එපා. මොකද එහෙම වුණොත් ඔයාලට එකකින් profit එකක් ගොඩක් වෙලාට ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේකෙදි හොඳ product එකක් තෝරගෙන ඔයගොල්ලෝ කැමති විදිහට ඒ product එක තෝරගෙන ඒ product එකේ විස්තර බලා ගන්න. ඉතින් ඔයාලට හැමතිස්සෙම මම කියන දෙයක් තමයි අනිවාර්යෙන් මේ product වලදී ඔයාලා මෙන්න මේ sales page එකට ගිහිල්ලා මේ product එකේ මොකද්ද වෙන්නේ, මේ product එක මොන වගේ කෙනෙක්ටද හදලා තියෙන්නේ කියන එක බලන්න ඉස්සෙල්ලාම. ඉතින් ඔයාලට පේනදී සාමාන්‍යයෙන් මේක තමයි ඔයාගේ link එක හරහා කවුරු හරි ගෙන ආපුවාම ඒ customer ට පෙන්නන සාමාන්‍යයෙන් page එක. ඉතින් මේකෙදි ඔයාලා අනිවාර්යෙන් මෙන්න මේක බලලා ඉන්න මොකද්ද මේකෙන් වෙන්නේ, මොන වගේ product එකක්ද මේක, මොන වගේ කට්ටිය ටාගට් කරලාද මේ product එක නිර්මාණය කරලා තියෙන්නේ කියලා ඉස්සෙල්ලාම ඔයාලා මේකෙදි අනිවාර්යෙන් දැනගන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඔයාලට තියෙන මේක ප්‍රොමෝට් කරන්න. ඉතින් ඔයාලා affiliate product එකක් එහෙම නැත්නම් CPA product එකක් ප්‍රොමෝට් කරනවා නම් මේෙදි ඔයාලා අනිවාර්යෙන් landing page එකක් use කරන්න ඕනේ. ඉතින් landing page කියන මම කලින් වීඩියෝ ගොඩක් ඒවා කතා කරා, වෙනම වීඩියෝ එකක් ඔයාලට කියලා දුන්නා. ඉතින් landing page එකක් හදන විදිහ දන්නේ නැත්නම් මම ඔයාලා landing page එකක් හදන විදිහ තියෙන වීඩියෝ එකක් ඔයාලා description එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා ඒ වීඩියෝ එක බලලා landing page එකක් හදන විදිහ දැනගන්න. ඉතින් මේ වීඩියෝ එකේදී මම landing page එකක් හදන විදිහ ගැන කතා කරන්න යන්නේ නැහැ. එහෙම වුණොත් මේ වීඩියෝ එක තවත් දික් වෙන හින්දා ඉතින් අපි බලමු කොහොමද මේ product එක promote කරන්න කියලා. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා product එකක් තෝරගත්තට පස්සේ ඔයාලා promote කරන product එකට ඔයාලට unique වෙච්ච link එකක් හම්බ වෙනවා. ඉතින් මේ link එක හරහා තමයි ඔයා මේකට traffic එකක් ගේන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට මෙතනදී ඔයාලගේ earnings එහෙම නැත්නම් ඔයාගේ commission එක හම්බෙන්නේ නැහැ. ඉතින් මේ තියෙන්නේ ඔයාගේ product එකට ඔයාට හම්බෙන link එක. ඉතින් මේක ඔයාලට පුළුවන් මෙන්න copy කරගන්න. ඉතින් මේ copy කරගෙන ඔයාගේ landing page එක හදලා landing page එකට අදාළව
මේක ඔයාලට ප්‍රොමෝට් කරන්න දෙන්නේ. ඉතින් මම අද මෙතනදී කතා කරන්නේ කොයරා ගැන. ඉතින් ගොඩාක් දෙනෙක් කමෙන්ට් කරලා තිබ්බ දෙයක් මම පෞද්ගලිකව ඉල්ලපු දෙයක් තමයි මේ කොයරා ගැන පොඩ්ඩක් කරන්න කියලා. ඉතින් ලංකාවේ ගොඩක් දෙනෙක් මේකට ඇෆිලියේට් මාකටිං වලට YouTube එකේ වීඩියෝස් හදනවා. ඉතින් ගොඩක් දෙනෙක් මේ වීඩියෝස් හැදුවට ඇත්තටම ගොඩක් වෙලාවට ඒගොල්ලෝ මේ ඇෆිලියේට් මාකටිං කරන්නේ නැහැ. එහෙම නැත්නම් මේ ඇෆිලියේට් මාකටිං වලින් සේල්ස් කරන්නේ නැහැ. ඉතින් ගොඩක් දෙනෙක් YouTube එකේ වීඩියෝස් කරන්නේ ඒගොල්ලන්ගේ earnings එහෙම නැත්නම් YouTube එක හරහා earn ගන්න. ඉතින් ඒ හින්දා සමහරලාට ඒගොල්ලෝ කරන වීඩියෝස් වල ඒගොල්ලෝවත් දන්නේ නැහැ මොනවද ඒගොල්ලෝ කරන්නේ සහ මොනවද ඒ වගේ නොකළ යුත්තේ කියලා. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් ඕගොල්ලෝ සයිට් එක මොකක් හරි වීඩියෝ එකක් බලලා වැඩ කරනවා නම් ඉස්සෙල්ලාම ඔයාලේ සයිට් එක ගැන තව ටිකක් හොයලා ඉන්න. ඉතින් කොහෙර එකේ ඔයාලට ගොඩක් කට්ටිය කියනවා වගේ එකපාරට ඇවිල්ලා මේකේ ඔයාලට ලින්ක් ප්‍රොමෝට් කරන්න හැකියාවක් නැහැ. ඉතින් ගොඩාක් දෙනෙක් කමෙන්ට් කරලා තිබ්බ දෙයක් තමයි කොහෙර එකේ වැඩ කරන්න පටන් ගත්තා. account 3-4ක් හැදුවා. නමුත් ඔක්කොම account suspend අපිට affiliate marketing වලට මේකේ ප්‍රොමෝට් කරන්න දෙන්නේ නැද්ද කියලා. ඉතින් මේ තියෙන්නේ මම අලුතෙන්ම හදපු account එකක්. මේකේදී ඔයාලට පෙන්වන්න ඕනේ හින්දා. ඉතින් මේ account එක හදලා තියෙන්නේ normal Gmail account එකකට. ඔයාලට normal කොහෙර එකට ඇවිල්ලා normal sign up එකක් දෙන්න ඔයාගේ Gmail account එක හරහා එතෙන්ට ආවට පස්සේ normally ඔයාලට දෙන මෙන්න මේ වගේ interface එකක්. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ ගොඩක්ම කොහෙර එකේ කොහොමද හරියට වැඩ කරන්නේ account එක suspend වෙන්නේ නැති වෙන්න කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා කොහෙර එකේ වැඩ කරන්න ආසාවෙන් ඉන්නවා නම් මෙතනින් එහාට වීඩියෝ එක අනිවාර්යෙන් skip නොකර බලන්න. මොකද මේ ටික ඔයාලට ගොඩක් වැදගත් වෙයි කොහෙර එකේ වැඩ කරනවා නම්. ඉතින් දැනටමත් ඔයාලා කොහෙර එකේ වැඩ කරනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න yes කියලා. ඉතින් ගොඩක් අයට දැනගන්න පුළුවන් කොහෙර එකෙන් එතකොට වැඩ කරන්න පුළුවන්ද බැයිද කියලා. ඉතින් සාමාන්‍යයෙන් කොහෙර එකේ මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට පේන ඇති මෙතන අලුත් account එක ගන්න set up your account කියලා දෙනවා. ඉතින් මේ account එක ඔයාලට පේන ඇති ටික් ටිකක් වැඩිලා දෙනවා. ඉතින් මම අන්තිමේ complete කරේ නැහැ. මොකද මේක complete කරොත් එහෙම මේ ටික ඔයාලට පෙන්වන්න විදිහක් නැති හින්දා ඉතින් මෙතනදී ඔයාලට ඉස්සෙල්ලම ඔයාගේ account එක set up කරගන්න ඕනේ. ඉතින් ගොඩක් videos වල කියන දෙයක් තමයි කොහෙර එකට එන්න account එකක් හදන්න මේකේ තියෙන ප්‍රශ්න වලට answers දෙන්න කියලා. ඉතින් කොහෙර කියන්නේ මොකක්ද කියලා මම ඔයාලට කෙටියෙන් කියනවා. කොහෙර කියන්නේ මිනිස්සු ඒගොල්ලොන්ගේ තියෙන ප්‍රශ්න ඇවිල්ලා මේ platform එකේ ඒගොල්ලෝ දානවා. එතකොට මේ ප්‍රශ්න ගැන උත්තර දෙන්න පුළුවන් කෙනෙක් ඇවිල්ලා ඒ ප්‍රශ්නෙට මෙතනදී answers දෙනවා. ඉතින් normally කෙටියෙන් කිව්වොත් මේක තමයි මේ කොහෙර කියන platform එකේ වෙන්නේ. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් Tamanට දෙන ප්‍රශ්නයක් මේකදී අහුවාම ඒ ප්‍රශ්නෙට උත්තරයක් දෙන එක තමයි තව කෙනෙක් කරන්නේ. ඉතින් මේක හරියට නිකන් Facebook group එකක් වගේ. ඉතින් ඔයාලා මෙතනදී ඉස්සෙල්ලම ආපු ගමන් කරන්න ඕනේ ඉස්සෙල්ලා වගේ account එක පොඩ්ඩක් පරණ කරලා perform කරගන්න ඕනේ. ඉතින් එකපාරට ඕගොල්ලෝ මේකේ link දාන්න එපා සති දෙකක් විතර යනකම්. ඉතින් අනිවාර්යෙන් ඕගොල්ලෝ ඉවසීමෙන් මේ account එකේ වැඩ කරන්න ඕනේ. ඉතින් ඔයාලා මෙතෙන් ආවට පස්සේ ඔයාලට පේන ඇති visit your feed කියලා තියෙනවා. ඉතින් මේ කියන්නේ ඉස්සෙල්ලාම ඕගොල්ලෝ පොඩ්ඩක් මේ platform එකේ පොඩ්ඩක් එහෙට මෙහෙට ගිහිල්ලා බලන්න මොනවද තියෙන්නේ. එතනින් ගියාම මොන වගේ pages ද මේකේ තියෙන්නේ ඔයාලට පේන ඇති මෙතනදී මේක එක pages තියෙනවා. මේ pages වල තමයි අපිට ප්‍රශ්න වලට උත්තර දෙන්න පුළුවන්. මේව හරියට නිකන් ඔයාලගේ Facebook profile එක ඇතුළේ තියෙන තවත් pages group වගේ දේවල්. ඉතින් ඒ ඉස්සෙල්ලා මේගොල්ලෝ කියන්නේ මෙන්න මේ විදිහට ඒකට ගිහිල්ලා යන්න කියලා. එතකොට ඕගොල්ලෝ ඒවා හරියට කරපුවාම ඒක ඉස්සරහින් ඔයාලට ටික් එකක් කරන හරි මාක් එකක්. ඊට පස්සේ ඔයාලා දෙනවා follow 5 more spaces. ඒ කියන්නේ ඔයාලා මෙන්න මේ වගේ මොනවා හරි group වගේ දේවල් මේ ඔයාලා ඉස්සෙල්ලා follow කරන්න ඕනේ. ඔයාලා සාමාන්‍යයෙන් ඔය දන්න මෙන්න මෙහෙම ගියාම ඔයාලට පේනවාදී මේක follow කරන්න කියලා වැටලා දෙනවා. ඉතින් ඔයා මේ විදිහට follow කරපුවාම ඒක ඔයාලට add වෙනවා. ඒ වගේ අඩුම ඔයාලා 5ක්වත් follow කරන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ 5ට වඩා follow කරන්න ඔයාලගේ අදාළ niche එකට ගැලපෙන්න ඕගොල්ලෝ ඉස්සෙල්ලාම ඔයාලගේ මෙන්න මේ spaces ටික follow කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවාදී මෙතනදී upload 5 more good pieces of content. ඒ කියන්නේ මෙතන ඔයගොල්ලොන්ට මේ content එකක් විතර තමයි ඔයගොල්ලෝ දකින්නේ. මේ content වලට ඔයගොල්ලොන්ට upload කරන්න ගලා. ඉතින් ඔයාලා මෙතෙන්ට ආපුවම ඔයාලට පේනවාදී මෙතන දිනවා upload කියලා. ඊට පස්සේ ඔයාලට පේනවාදී download කියලා. ඉතින් මේ දෙකෙන් ඔයාලට කැමති එකට ඔයාලා දෙන්න පුළුවන්. ඉතින් මේ content එක හොඳයි කියලා දෙනවා නම් ඔයාලට පුළුවන් upload කරන්න. ඉතින් මේක click කරපුවාම මෙන්න මේ වගේ ඔයාලට upload වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලා අඩුම තරමේ 5කටවත් මේ වගේ upload කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතනදී ළඟට කරන්න කියලා තියෙන යාළුවනේ මෙන්න මේ ask a question කියන එක. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔයාලට තියෙන මොකක් හෝ ප්‍රශ්නයක්
මේ කොයර එකේ අහන එක. ඉතින් මෙතනදී ඕගොල්ලෝගේ ඇෆිලියේට් මාකටිං වලට අදාළ දෙයක් අහන්න ඕනේ නැහැ. ඔයාලට තියෙන මොකක් හෝ ප්‍රශ්නයක්. එහෙම නැත්නම් ඔයාලට තියෙන මොකක්ම ප්‍රශ්නයක් වුණත් මෙතෙන්ට දාන්න පුළුවන්. ඔයාලා මෙතෙන්ට ප්‍රශ්නයක් දෙනකොට අනිවාර්යෙන් මේ ප්‍රශ්නේ යුනික් වෙච්ච දෙයක් දාන්න. මොකද මෙතන ඕගොල්ලෝ තියෙන ප්‍රශ්නයක්ම දැම්මොත් එහෙම ඒගොල්ලෝ ඔයාලට සජෙස්ට් කරනවා මේ ප්‍රශ්නේ තියෙනවා ඒ හින්දා වෙන ප්‍රශ්නයක් දාන්න කියලා. ඒ හින්දා ඔයාලට තියෙන පෞද්ගලික ප්‍රශ්නයක් ඔයාලට මොනවා හරි ඇප් ඩෙවලොප්මන්ට් ගැන දැනගන්න ඕන නම් එහෙම නැත්නම් ඔයාලට වෙන මොන හරි දෙයක් ගැන දැනගන්න ඕන නම් ඔයාලට මෙතන මේ ප්‍රශ්න දාන්න පුළුවන්. ඉතින් මෙතන මේ add a question කියන එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට ඕන ප්‍රශ්න මෙතෙන්ට දාන්න. එතකොට ඕගොල්ලොන්ට ඒකට කවුරු හරි උත්තර දෙනවා. ඉතින් මේ විදිහට තමයි මෙතන ප්‍රශ්නයක් add කරන්නේ. ඔයාලා ඒකත් කම්ප්ලීට් කරාට පස්සේ යාළුවනේ ඔයාලට එන එක තමයි ඔයාගේ ප්‍රොෆයිල් එක කම්ප්ලීට් කරන්න කියලා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද ප්‍රොෆයිල් එක කම්ප්ලීට් කරන්න කියලා. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාගේ මෙතන ඔයාගේ ප්‍රොෆයිල් එක උඩ ක්ලික් කරන්න. එතකොට ඕගොල්ලෝගේ ප්‍රොෆයිල් එකේ ඔයාලගේ නමත් එක්ක මෙන්න මේ වගේ ඔයාලගේ ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ඔයාගේ නම උඩ ක්ලික් කරන්න. ඉතින් නම උඩ ක්ලික් කරාට පස්සේ ඔයාගේ normal මෙන්න මේ වගේ තැනකට තමයි ඔයාගේ ප්‍රොෆයිල් එක එඩිට් කරන්න එන්නේ. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ යාළුවනේ ඕගොල්ලන්ට ඔයාලගේ ෆොටෝ එකක් ඇඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඔයාගේ නම වෙනස් කරන්න පුළුවන්. මෙතනදී ඔයාලා ගර්ල් කෙනෙක් නමම දෙන්න ඕනේ නැහැ. ඔයාලගේ ඔරිජිනල් එකක් වුණත් මෙතනදී යූස් කරන්න පුළුවන්. ඒක ඔයාලගේ කැමැත්ත අනුව කරන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙතනදී පෙන්නනවා ඇති මෙතන highlights එහෙම නැත්නම් ඔයාලගේ මෙතන work experience ඔයාලා මොනවද දන්නේ වගේ දේවල් ගැන මෙතන ඇඩ් කරන්න. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ ඔයාලා මේක edit දුන්නාම ඔයාලට පුළුවන් මෙතනදී ඔයාලට ඕන දේවල් මෙතනදී ඇඩ් කරන්න. ඉතින් මේ ටික ඔයාලා ඇඩ් කරාට පස්සේ ඔයාලට මේක සේව් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා සාමාන්‍යයෙන් ඔයාගේ ප්‍රොෆයිල් එකේ මෙතෙන්ට ඔයාලට ඕන දේවල් ඇඩ් කරන්න. ඉතින් කෙනෙක් ඇවිල්ලා ඔයාගේ ප්‍රොෆයිල් එක බැලුවාම ඔයාලා ටිකක් ප්‍රොෆෙෂනල් ලුක් එකට මේක යූස් කරනවා වගේ පෙන්වන්න. එහෙම වුණොත් ඔයා දාන ඇෆිලියේට් ලින්ක් වලට ඉස්සරහට කට්ටිය ඔයාලට ලේසියෙන්ම ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති ස්පේසස් කියලා දෙනවා. ඉතින් මෙන්න මේ ස්පේසස් කියන්නේ ඔයාලට පුළුවන් Facebook එකේ වගේ ඔයාලට මෙතනදී group එකක් create කරන්න. ඉතින් මේ තියෙන්නේ මම නිකන් create කරපු group දෙකක්. ඉතින් මෙතනදී මම එකක් add කරලා දෙනවා how to make money fast කියලා. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට කැමති එකක් මේ විදිහට ඔයාලට කැමති විදිහට add කරන්න පුළුවන්. ඉතින් මේ add කරන එකේ වාසිය තමයි ඔයාලගේ account එක suspend වෙන්න තියෙන ප්‍රවණතාවය ගොඩක් අඩුයි. මොකද ඔයාලගේ account එක ඇතුලේ ඔයගොල්ලෝ active member කෙනෙක් කියලා ඔයාලා පෙන්නනවා නම් ගොඩක් වෙලාවට කොයර එකේදී ඔයාලා suspend වෙන්න තියෙන ප්‍රමාණය ගොඩක් අඩුයි. ඒ හින්දා ඔයාලා මේ වගේ group දෙකක් තුනක් හදලා ඔයාලා මේක මේන්ටේන් කරගෙන යන්න. එහෙම වුණොත් ඔයාලට වාසි දිනවා. මොකද ඔයාලගේ group එක ඇතුලේ ඔයාලට ඕන link එකක් share කරන්න හැකියාව දිනවා. ඉතින් කොයර කියන්නේ මිලියන ගාණක් use කරන platform එකක්. ඉතින් දවස ගානේ මේකට ගොඩාක් ලොකු traffic එකක් එනවා. ඉතින් මේ ඔක්කොම free traffic එකක් එන්නේ. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට ලේසියෙන්ම ඔයාලගේ link එකට traffic එක ගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට බලමු මේ කොහොමද answers දෙන්නේ කියලා. ඔයාලා මෙතන answers කෙනට ආවට පස්සේ ඔයාට suggest වෙච්ච ඔයාලට ප්‍රශ්න මෙතනදී පේනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලොන්ට පුළුවන් මේවට අදාළව answers දෙන්න. ඉතින් ඔයාලා මෙතන answer එකක් දෙද්දී අනිවාර්යෙන් හොඳ answer එකක් දෙන්න ඕනේ අනිවාර්යෙන්. මොකද ඔයාලා දෙන answer එක ගොඩක් වෙලාවට තව කෙනෙක් බලනවා. එතකොට ඔයාගේ answer එකේ තියෙන link එකට තමයි ගොඩක් වෙලාවට කට්ටිය යන්නේ ඔයාගේ answer එක බලලා. ඉතින් ඔයාලා නිකන් පොඩි answer එකක් දුන්නට මෙතනදී හරියන්නේ නැහැ. ඕගොල්ලෝ අනිවාර්යෙන් මෙතනදී ලොකු answer එකක් දෙන්න ඕනේ. සාමාන්‍යයෙන් පොඩ්ඩක් ටිකක් විස්තර කරලා. ඉතින් ඔයාලා මේ answer එක ගොඩක් වෙලාවට කට්ටිය කරන දෙයක් තමයි තව කෙනෙක්ගේ එහෙම නැත්නම් ඕගොල්ලෝ මේ query එක ඇතුළේම තියෙන answer එකක් copy කරලා දෙන එක. ඉතින් මෙතනදී ඒ වැරද්ද කරන්න එපා. ගොඩක් වෙලාවට කට්ටිය කියන දෙයක් තමයි ඔයාට answers මේකේ දෙන්නේ ඉංග්‍රීසි වලින් තේරෙන්නේ නැත්නම් ඔයා query එකේ වෙන තැනක තියෙන answer එකක් copy කරලා මෙතෙන්ට paste කරන්න කියලා. ඒ දේ ඔයාලා කිසි වෙලාවක කරන්න එපා. ඔයාලට මම කියලා දෙන්නම් කොහොමද ඒක කරන්න කියලා. ඔයාලා මෙතෙන්ට ඔයාලට ඕන ප්‍රශ්නය ආවට පස්සේ ඔයාලට පුළුවන් මේ වගේම Yahoo answer එකට යන්න. ඉතින් Yahoo answers එකට ගිහිල්ලා මේ ප්‍රශ්නේ ඔයාලට පුළුවන් copy කරලා ඒකේ search කරන්න. ඉතින් ඔයාලා Yahoo answers එකේ මේ ප්‍රශ්නේ copy කරාට පස්සේ ඒකේ ඔයාලට ඕන තරම් මේ වගේ answers දීපුවා දෙනවා. ඔයාලට පුළුවන් අන්න ඒ answer එකක් copy කරලා මෙතෙන්ට මෙන්න මේ answer කියන තැනට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලා type කරන්න. ඉතින් ඔයාලා මෙතන කැමති answer එකක් type කරාට පස්සේ ඔයාලා කොහොමද ඔයාලගේ affiliate link එක දෙන්නේ? ඊළඟ ප්‍රශ්න තමයි ඔය ගොඩක් වෙලාවට ගොඩක් අය කරන දෙයක් තමයි දවසට answers 5ක් 6ක් දීලා හැම answer එකකටම ඔයාලගේ affiliate link එක දාන එක. ඒක කරන්න එපා යාළුවනේ. සාමාන්‍යයෙන්
ඕගොල්ලෝ සතියට ඇෆිලියේට් ලින්ක් දෙකක් තුනක් වගේ ප්‍රමාණයක් දාන්න. ඊට වඩා දාන්න එපා. දවසට එකක් දාන්න. මොකද ඔයාලා ඇෆිලියේට් ලින්ක් මේක දාන්න ඔයාලගේ account එක suspend වෙන්න තියෙන ප්‍රවණතාවය ගොඩක් වැඩි. ඉතින් ඔයාලා ඇෆිලියේට් ලින්ක් එකක් දාන්නත් ඕනේ. ගොඩක් වෙලාවට ඕගොල්ලෝ කෙලින්ම මේ ඔයාලගේ network එකේ තියෙන link එක copy කරලා නෙමෙයි. ඔයාලට මම කලින් විතර landing page එකක් use කරලා තමයි ඔයාලා මෙතනදී ඒ link එක දාන්න ඕනේ. ඉතින් Google site එකක් use කරලා ඔයගොල්ලෝ landing page එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මේ හැම වීඩියෝ එකක් මම ඔයාලට කලින් කරපුවා. ඉතින් තාමත් ඒවා බලපු නැත්නම් ඔයාලා තාමත් ඒවා හරියට කරන්න දන්නේ නැත්නම් මම මේ හැම වීඩියෝ එකම link එක description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ videos බලලා landing page එකක් හරහා මේක promote කරගන්න. ඔයාලා landing page එක create කරාට පස්සේ landing page එකේ link එක තමයි ඔයාලා මෙතනදී දෙන්න ඕනේ. ඒක දෙන්නේ ඔයගොල්ලෝ ඔයාලා මෙතනදී මොකක් හරි type කරලා ඒ type කරපු එකට ඒක link කරන්න. ඔයාලා මෙන්න මේ වගේ එකක් type කළා. එහෙම නැත්නම් ඔයාලගේ ප්‍රශ්නය යටින් මොකක්ම හෝ type කරලා ඒකට මෙන්න මේ විදිහට ඔයාලා පුළුවන් link කරන්න ඔයාලගේ link එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන තියෙනවා මෙන්න මේ වගේ link එකක්. ඔයාලගේ link එක මෙන්න මේ විදිහට මෙතෙන්ට paste කරාට පස්සේ ඔයාලට පුළුවන් ඒක add කරන්න. ඉතින් මේ විදිහට ඔයාගේ link එක එතකොට add වෙනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ අනිවාර්යෙන් මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයාලා මෙතෙන්ට දෙන්න ඕනේ ඔයාලගේ landing page එකේ. එහෙම නැත්නම් ඔයාලගේ bridge page එකේ link එක. මොකද ඔයගොල්ලෝ බැරි වෙලාවත් ඔයගොල්ලෝගේ affiliate link එක මෙතෙන්ට දුන්නොත් එහෙම ඔයා සමහරට මේක දීලා post කරලා පැයක්වත් යන්නේ නැහැ. ඔයාගේ account එක suspend කරනවා Fiverr එකේ. ඒ හින්දා අනිවාර්යෙන් ඔයගොල්ලෝ landing page එකක් හරහා තමයි මේක promote කරන්න ඕනේ. ඒ හින්දා අනිවාර්යෙන් මතක තියාගන්න මේ දේ. ගොඩක් දිනෙක සමහරලාට videos වල මේ දේ කියන්නේ නැහැ. ගොඩක් අයගේ ප්‍රශ්න එහෙම නැත්නම් ගොඩක් අයට මේ තියෙන ලොකුම ප්‍රශ්නේ account එක suspend වෙන්නේ ඇයි කියන එකට උත්තරේ තමයි මේක. මොකද ඔයගොල්ලෝ කෙලින්ම ඔයාලගේ affiliate link මේවට දාලා promote කරන්න යන එක. ඉතින් මේ දේවල් ටික තමයි ඔයාලා Fiverr එකේ අනිවාර්යෙන් දැනගන්න ඕන දේ. Fiverr එකෙන් ඔයාලා ලොකු traffic එකක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලගේ හිතන්නේ නැති traffic එකක් ඔයාලට මේකදී ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට website කරන අය එහෙම නැත්නම් blogging කරන අය මේ වගේ ගොඩක් වෙලාවට මේ platform එක use කරන අය ඔයගොල්ලන්ගේ site වලට blog වලට traffic එක ගන්න. ඒ වගේම තමයි affiliate marketing කරන අය මේ site එක ගොඩක් වෙලාවට use කරනවා ඒගොල්ලොන්ගේ affiliate marketing product එකට traffic එකක් ගන්න. ඉතින් මේක හරියට ඔයගොල්ලෝ කරොත් එහෙම ඔයාලට ලේසියෙන්ම ඔයාලගේ link එකට හොඳ traffic එකක් ගන්න පුළුවන්. ඉතින් මේක හරියට දැනගෙන ඔයගොල්ලෝ කරන්න ඕනේ. මොකද Fiverr කියන නිකන් site එකක් නෙමෙයි. මේක Google එක වගේම හොඳ site එකක්. මේක ගොඩක් කාලයක් තිස්සේ තියෙන site එකක්. ඔයාලට ඉස්සරහටත් මේක වැඩ කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව මම පෞද්ගලිකව use කරන platform එකක් විදිහට මම මේක 100%ක් ඔයාලට කියන කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට වැඩ කරන්න පුළුවන්. ඉතින් ඔයාලා අනිවාර්යෙන් දැනගන්න ඕන දේවල් ටික තමයි ඕගොල්ලෝ link එකක් මෙතෙන්ට දානකොට අනිවාර්යෙන් ඒකට landing page එකක් use කරන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාලා අනිවාර්යෙන් මෙන්න මෙතනදී ඕගොල්ලොන්ගේ මේ setup ටික ඉස්සෙල්ලාම කරලා සති දෙකකට විතර පස්සේ තමයි affiliate marketing වලට අදාළව link post කරන්න පටන් ගන්න ඕනේ. ඒ හින්දා ඒ දේවල් ටික මුලින්ම ඔයගොල්ලෝ ඉවසීමෙන් කරලා ඔයාලගේ link එක promote කරන්න පටන් ගන්න. එහෙම නැත්නම් එකපාරට ඔයගොල්ලෝ Fiverr එකේ ඇවිල්ලා account එකක් හදලා account එක set up කරලා දවසින්ම ඔයාලා post එකක් දැම්මට එහෙම නැත්නම් ඔයගොල්ලෝ answer එකක් දුන්නට ඔය account එක ඉස්සරහට කරගෙන යන්න හම්බෙන්නේ නැහැ. මොකද ගොඩක් වෙලාවට Fiverr එකෙන් ඔයාලා ඒ site එකෙන් එළියට දානවා. ඒ හින්දා මේ දේවල් ටික හරියට දැනගෙන ඕගොල්ලෝ Fiverr පාවිච්චි කරන්න. ඉතින් ඔයාලට මොනවා හරි තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන් රිප්ලයි කරන්නම්. ඒ වගේම ඉස්සරහට ඕගොල්ලොන්ට දැනගන්න ඕන දෙයක් තියෙනවා නම් ඒකත් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා දැනගන්න අනිවාර්යෙන් like කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහෙන් subscribe කරලා තියාගන්න. අපි දාන videos ඔයාලා ගාවටම ගෙන්න ගන්න උඩ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනකම් මම අදට සමු ගන්නවා යාළුවනේ. එහෙනම් ඔයාලට සුබ දවසක්.